මොකද්ද? අලුත් වීඩියෝ එකක්ද? හරි guys ඉතින් ඔන්න welcome back to our channel. අද අපි අලුත් වීඩියෝ එකක් ගෙනාවා ඔයගලන්ට crispy kitchen එකකින්. අද අපි හදන්න යන්නේ instant noodle. අයියෝ හරියන්නේ හරි guys ඉතින් welcome back to our channel. අද අපි හදන්නේ අලපෙති. මේක easy one ingredient අලපෙති. හරි guys ඉතින් මේ තියෙන්නේ අපේ අල ටික. දැන් ඉතින් අපි කපමු. මාත් එක්ක එකතු වෙන්නේ assistant හිරු කුඩාලියනගේ සහ පෙපර් කුඩාලියනගේ ආපහු මම එයා වස් කරා. දැන් ඉතින් අපි වීඩියෝ එකට හරි guys ඉතින් ඔන්න දැන් අපි අපේ අල ටික කපා ගත්තා. මෙන්න මේ විදිහට ලස්සනට ඔයගොල්ලෝ කපා ගන්න ඕනේ. එක්ස්පර්ට් කුක්ස් ලාට විතර මේ වගේ කපා ගන්න පුළුවන්. ඉතින් දැන් අපේ මේ අලපෙති ටික මෙතන තියෙනවා. අපි දැන් ඒවත් තඹ ගන්න ඕනේ මුලින්ම බදින්න කලින්. මේ වතුර එකට පොඩ්ඩක් ලුණු ටිකක් දා ගන්න ඕනේ රස එන්න. අපි දැන් අලපෙති ටික එකතු කර ගන්නවා. ඕගොල්ලෝ මේක කරද්දි පස්සට වෙලා ඉන්න. මොකද මේකේ වතුර හැලෙන්න පුළුවන්. මේක ඕගොල්ලෝ පොඩ්ඩක් ඩ්‍රේන් වෙන්න තියන්න ඕනේ වතුර ටික. මේක දැන් හොඳට තැම්බිලා රස්නෙට තියෙනවා. ඕගොල්ලෝ තාච්චියට දාගන්න කලින් මේක පොඩ්ඩක් ඩ්‍රේන් වෙන්න තිබ්බොත් හොඳයි. මොකද මේක තෙල් විසිනවා වතුර පිටින් දැම්මොත්. guys ඉතින් මෙතන අපි ගාව තියෙනවා ප්‍රීමියම් රෝ එක්ස්ට්‍රා වර්ජින් කොකනට් ඔයිල් එකක්. දැන් අපි තාච්චිය හීට් අප් කරගන්නවා. තෙල් පොඩ්ඩක් දාලා දෙක තියෙන්නේ. නෑ ඒ වතුර. වතුරද? ඊ වතුර ඔම්මු දෙක්කදර වතුර නැතුව යනවා දෙක්කද? ඒ වතුර නැතුව යනවා ළමයි. වතුර හින්දනවා. මෙච්චරක් විතර තෙල් ටිකක් දා. ඔයගොල්ලෝ ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේ. නොගැඹුරු තෙලේ. හරි guys ඉතින් දැන් අපි බැද ගන්නවා. ඉතින් මේකක් දාලා ගන්නවා ටෙස්ට් කරන්න. ඒක ලස්සනට තියෙයි. අතින් දාන්නේ. අපි මේක අතින් දාන්නේ මොකද මේක එක්ස්පර්ට් කුක්ස්ලා කරන වැඩ නිසා. ඔයගොල්ලන්ගේ ඇඟට තෙල් විසින්න පුළුවන්. ඔයගොල්ලෝ මේක බලාගෙන හිමීට කරන්න. සේරම එකපාරට දාන්න එපා. ඔක බැදින්න නැතු යනවා. ඈ? සේරම එකපාර දාන්න එපා. ඔයගොල්ලෝ මේක රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. ඔව්. ඉතින් මේ තියෙන්නේ අපි බැදගත්තු ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ටික. දැන් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ සීසනින් එක දාගන්න ඕනේ. මේ මිරිස් කුඩු. ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයක් දාගන්න පුළුවන් කටේ සැරට. මේක කටේ රහට දාගන්න පුළුවන් ලුණු. ඔයගොල්ලෝ බලන් හිටපු සැටිස්ෆයි මවුත්ස් එක ළඟ වෙනවා. ඉතින් මගේ ඇසිස්ටන්ට් හිරුට ලැජ්ජයිලු. ඒක නිසා අද මම තමයි සැටිස්ෆයින් මවුත්ස් එක කරන්නේ. මේ හොඳ සීසනින් එකක් තියෙන කෑල්ලක් අරගෙන satisfying mouth මේක ඇත්තටම මොනවද නියමයි මේක. thank you sauce ටිකක් ඕනේ අර ෆ්‍රිජ් එකේ ඇතුලේ දැන් කන්න මොකද? හරි guys ඉතින් ඔය විදිහට තමයි අද අපි ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් හැදුවේ. ඔයගොල්ලන්ට තාම subscribe කරන්න නැත්නම් යටට ගිහලා subscribe කරන්න. මේ වීඩියෝ like එකක් දාන්න, පළට ගිහලා comment එකක් දාන්න, මේ වීඩියෝ share කරන්න. එතකන් ඉතින් යන්න. crispy kitchen